gacchami sangham saranam gacchami dutiyampi buddham saranam gacchami dutiyampi dhammam saranam gacchami dutiyampi sangham saranam gacchami tatiyampi buddham saranam gacchami tatiyampi dhammam saranam gacchami namo tassa bhagavato arahato sammāsambuddhassa namo tassa bhagavato arahato sammāsambuddhassa namo tassa bhagavato Malalage Tilakasiri Pirish Metituma ge Etuma tamahanda Etuma pramukha kotagat Edwa daruan nyati hitawathun silu dena ekathu karagena me daana me pinkama siddha karanawa e wageema Malalage Donald Channawansa Pirish Sohawirata Pindene, birinde, Virginia Pala, Virginia Pala Piris, Pala Piris, it pindene, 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 Eva Gino Piana, Vene, Malagi, Hendiris Piris, Pietumar Pindene, Mailen, Arachige, Dona, Baby Nona, Upasika, Mata, Pindene. Wedi Mahasoyuru Malage Oliver Mahatmata Pinden Piris Mahatmata Pindenne Wedi Mahasoyuriya Malage Milana Milana Wedilta Wedilta Malalasekara Piris sahodariyata pindenne kiyana udaratara prarthanawa ekkaragena ada dawase me pirwen viharasthanayata visheshayen dakuna TV madhya ayatane sanda kalun Yatra weda satahana yatate sadaham yatra sadaham yatra weda satahana yatate api aruna kalum bodhimana mahatma pramukha kotagena me pinkama ada dawasehi me siddha karannata yedena ithin visheshayenma kala welawa anu man me mohote deerghawa karunu sihipat karannata yanne ne dana walandala avasani buddha anumodana dharma deshanawa siddha karannata balaapuruthu wenawa podi handurang wahanseelaata පිරිවෙනට වැඩම කරන්න තිබෙන නිසා දාන වස්තු සාංගික කරලා පින් වාක්‍ය දේශනාව සිද්ධ කරලා බුද්ධ අනුමෝදනාව පසුවට දේශනා කරන්නට බලාපොරොත්තු වෙනවා. එහෙනම් මේ අවස්ථාවේ කල්පනා කරගන්න මේ ඉදිරිපිට තැම්පත් කරලා තියෙන සපිරිකර සංඝගත දක්ෂිනාව ආර්ය මහා ශාසනය උදෙසා සාංගික වශයෙන් පූජා කරනවා. ඒ තුලින් ජනිත කරගන්නා වූ සියලුම කුසලානි සංස ධර්මයන් විශේෂයෙන් මේ නම් සිහිපත් කරන්ට යෙදුන සියලුම ඥාතීන් අනුමෝදන් වෙලා අමා මහ නිවණින් සනසෙත්වා ඒ වාගේම ඇමරිකාවේ ජීවත් වන මරලගේ තිලකසිරි පීරිස් මැතිතුමා ප්‍රමුඛ කොටගත් ඒ පවුලේ සියලුම දෙනාට තුනුරුවන්ගේ දෙවියන්ගේ ආශිර්වාදය සැලසේවා සලසා දෙත්වා ඒ වාගේම විශේෂයෙන්ම අපේ බෝධිමාන මහත්මයා ඇතුළු ඒ පවුලවල සියලුම දෙනාටම තුනුරුවන්ගේ දෙවියන්ගේ ආශිර්වාදය සැලසේවා කියන උදාරතර ප්‍රාර්ථනාව එක්කරගෙන වරක් නමස්කාරය කියන දාන වස්තු සාංගික පූජා කරා Namo tassa bhagavato arahato sammā Kāla kathānaṁ Ammā kaññātīnaṁ Puññatthāya
Imam bhikkhang sasopabhyanjanam saparikkharam buddha kamukhassa sakalassa bhikkhu sanghassa dema kalakathanam ammakam yatinam punyakkhaya Imam bhikkhang sasopabhyanjanam saparikkharam buddha pamukhassa sakalassa bhikkhu sanghassa dema kalakathanam ammakam yatinam punyakkhaya Imam bhikkhang sasopabhyanjanam saparikkharam buddha pamukhassa sakalassa bhikkhu sanghassa dema kawudu me pin kiyanna dhamma sirinna ayete sukhati panna bhagavato sāvaka saṅgho sukhati panna bhagavato sāvaka saṅgho nyāya pati panna bhagavato sāvaka saṅgho sāmīhi pati panna එහෙනම් සාදුනාදයක් පවත්වන්න සාදු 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 කාර්මික පින්වතුනි ටීවී දකුණ සදහම් යාත්‍රා වැඩසටහනට සමගාමීව අපේ අරුණ කැලුම් බෝධිමාන්න මහත්මාගේ මැදිහත් වීම මත අද දවසේත් මේ දානමය පින්කම සිද්ධ කරන්නට යෙදෙන්නේ ඇමරිකාවේ මේ වන විට සුජීවත්ව වාසය කරන මලලගේ තිලකසිරි පීරිස් මැතිතුමන් ප්‍රමුඛ කොටගත් දුවා දරුවන් අනිකුත් ඥාති හිතවතුන් සියලු දෙනා එක් රාශී කරගෙන ඊටාත්ම වටින වැදගත් පින්කමක් සිද්ධ කරලා නිමාවට පත්වෙච්ච මොහොතේ කරපු පින්කම පිළිබඳව නැවත නැවත සිහිපත් කරමින් සතුටු වෙමින් ඒ ජනිත කරගත්තා වූ සියලුම කුසලානිසංස ධර්මයන් මිය පරලව යන්නට යෙදුන මලලගේ ඩොනල් චන්නවංස පීරිස් සොහොවිරාට පින්පෙත් අනුමෝදන් කරවන්නට බිරිඳවන මර්ජිනියා පාලා පීරිස් මැතිනියට පින්පෙත් අනුමෝදන් කරවන්නට පියාණන් වන මලලගේ හෙන්ද්‍රිස් පීරිස් පියතුමන්ට පින්පෙත් අනුමෝදන් කරවන්නට මව වන මයිලන් ආරච්චිගේ දෝන බේබිනෝනා උපාසිකා මාතාවට පින්පෙත් අනුමෝදන් කරවන්නට වැඩිමහල් සොහොයුරු මලලගේ ඔලිව විජේවීර පීරිස් සොහොවිරාට පින්පෙත් අනුමෝදන් කරවන්නට වැඩිමහල් සොහොයිරිය මලලගේ මිලාන වෙඩිල්ටා මලලසේකර මැතිනියට පින්පෙත් අනුමෝදන් කරවන්නට කියන උදාරතර ප්‍රාර්ථනාව එක් කරගෙන මේ දානමය පින්කම සිද්ධ කරා. අපේ මරලගේ තිලකසිරි පීරිස් මැතිතුමන් මීට මාස 1කට ප්‍රථමත් මේ වගේම දානමය පින්කමක් සිද්ධ කරලා ඒ මිය පරලව ගිය සියලුම ඥාතීන්ට පින්පෙත් අනුමෝදන් කරවන්නට යෙදුණා. ඉතින් අද දවසේ මේ දානමය පින්කම සිද්ධ කරගන්නට ඉතාමත්ම වටිනා කියන මේ පින්කම සිද්ධ කරගන්නට ටීවී දකුණ ආයතනයේහි අපේ මාධ්‍යවේදී අපේ කල්යාණ මිත්‍ර ශාස්ත්‍රපති අරුණ කැලුම් බෝධිමාන්න මැතිතුමන් මැදිහත් වෙලා ඒ දකුණ සදහම් යාත්‍රා වැඩසටහන යටතේ විහාරස්ථානවල ආගමික කටයුතු
saha ewagema pradeshawasi janatawata vivido weda satahan deyak karamin TV dakuna sadaham yatra weda satahana kriyaatmaka wenawa e weda satahane eka angayak widihata me daaname pinkama siddha karannata yeduna visheshayenma tilakasiri piris metituman pramukha kotaga me duwa daruwan anikut me nyathin sielu dena ඉතාමත්ම වටින පින්කමක් ඔය මේ සිද්ධ කර ගන්නට යෙදුනේ විශේෂයෙන්ම සාංගික වශයෙන් මේ දාණය පූජා කරන්නට යෙදුනා සපරිකර සංඝගත දක්ෂිනාවක් විදිහට සාංගිකව යමක් පූජා කරනවා කියලා කියන්නේ මහත් ඵල මහානිසංසම ළඟා කර ගන්නට පුළුවන්කම ලැබෙන උදාරතර පින්කමක් විදිහටයි ලෞතර තථාගත මාමේනි බුදුරජාණන් වහන්සේ පැහැදිලි කළේ එනිසා මේ උදාරතර පින්කම අද දවසේ සිද්ධ කර ගන්නට යෙදුනා. එහෙම නැතුව බැලුවත් අපේ තිලකසිරි පීරිස් මැතිතුමන් ඇතුළු මේ ඇත්තන්ට බොහොම සතුටු වෙන්නට පුළුවන්කම තියෙනවා. අපේ මේ උරාපොළ සිරි රතන ජෝති පිරිවෙන් විහාරස්ථානයේහි එවාගෙම සිරි වනරතන මූලික පිරිවෙනෙහි අධ්‍යාපනය ලබන ශිෂ්‍ය පොඩිහාමුදුරන් වහන්සේලා උදෙසා මේ දානේ පූජා කරන්නට හේතුනේ අධ්‍යාපනය ලබන සහ අධ්‍යාපනය ලබා දෙන භික්ෂූන් වහන්සේලා උදෙසා ඔබට සදා පින් වැඩෙන පින්කමක් විදිහට සිහිපත් කරන්න පුළුවන්කම තියෙනවා. එයි මම එහෙම කියන්නේ මේ ඔබ පූජා කළ මේ දානේ වරදලා මුණහන්සේලාගේ ධර්මඥානය දිනු කරගෙන ලෝක සාසනික සේවාවෙහි නියැලෙනවද ඒ හැම මොහොතකම දන් හැන්දක් බෙදපු දායකයන්ට පින් වැඩනා කුසල් වැඩනා උන්වහන්සේලා මේ ලෝකෙට බිහි කරපු දෙමව්පියන්ට වගේම සිවුරු පැටිය කරේ බැඳ ගුරුවරුන්ට වගේම උන්වහන්සේලා රැකබලාගත් පෝෂණය කළ උන්වහන්සේලාට සිවුරු පිරිකර ආදිය පොත්පත් පූජා කර මේ හැම දායකයෙකුටම උන්වහන්සේලා ආසිද්ධ කරන ලෝක සාසනික සේවාවන් හිදී සදා පින් වැඩෙනවා හැමදාමත් පින් සිද්ධ වෙනවා. ඉතින් එහෙම බැලුවහම ඉතාමත්ම වටින පින්කම. ඒ වාගේම මේ ස්ථානය මේ රටේ ඉතාමත්ම සම්භාවනීය ස්ථානයක්. ශ්‍යාමෝපාලි වංශික මහා නිකාය ශ්‍රී රෝහණ සංඝ සභාවෙහි මූලස්ථානය වශයෙන් පවතින තැනක්. එවාගෙම මේ රටේ පමණක් නෙමෙයි විශ්ව කීර්තියට පත්වලා වැඩ සිටිය ශ්‍යාමෝපාලි වංශික මහා නිකායේ ශ්‍රී රෝහණ මහා සංඝ සභාව ආරම්භ කළ ආරම්භක නිර්මාතෘවරයන් වහන්සේ වැඩ සිටිය ශ්‍යාමෝපාලි වංශික මහා නිකායේ ශ්‍රී රෝහණ මහා සංඝ සභාවෙහි නිර්මාතෘවර ප්‍රථම මහානායක පුරාවිද්‍යා චක්‍රවර්ති සාහිත්‍ය ශූරි දර්ශන විශාරද මහෝපාධ්‍යාය මහාචාර්ය අප ගුරු දේවෝත්තම කඹුරු පිටියේ වනරත්නාභි දහන ශ්‍රීමත් මහානායක මාහිම්පාණන් වහන්සේ වැඩ සිටපු පුණ්‍ය භූමිය. ඉතින් ඒබඳු ස්ථානයකට ඔබතුමා අද දවසෙත් මේ දානමය පින්කම ඉතාමත්ම ශ්‍රද්ධාවෙන්, ඉතාමත්ම භක්තියෙන්, ඉතාමත්ම ගෞරවයෙන් මේ පූජා කරන්නට යෙදුණා. විශේෂයෙන්ම අද මේ රටේ පවතින තත්ත්වයත් එක්ක මේ වගේ පින්කමක් සිද්ධ කරගන්න එකත් බොහොම අමාරු අපහසු කටයුත්තක් වෙලා තිබෙනවා. ඉතින් ගෑස් නැහැ, ලයිට් නැහැ, වතුර නැහැ. ඉතින් මේ සියලු ඒ වගේම අතේ සල්ලි තිබුණත් බඩු මුට්ටු ගන්න හිගතාවයක් තියෙනවා. මේ සියලු බාධකයන් ජය ගනිමින් ඔබ මේ දානමය පින්කම ඉතාමත්ම ශ්‍රද්ධාවෙන් අපේ මාධ්‍යවේදී අරුණ කැලුම් බෝධිමාන මහත්මා සම්බන්ධ වෙමින් මේ පින්කම ඉතාමත් හොඳින් සිද්ධ කර ගන්නට යෙදුණා. ඉතින් ඔබට බොහොම සතුටු වෙන්නට පුළුවන්කම තියෙනවා. අපි අතින් එකතු කරන සියල්ලම මේ භවයේ ප්‍රයෝජනයට විතරයි. මිල මුදල්, යාන වාහන, ගෙවල් දොරවල්, ඉඩකඩම්, වතු පිටි, හරකබාන, යාන වාහන මේ සියල්ලම අපට මේ භවයේ ප්‍රයෝජනයට විතරයි අපි එකතු කරන්නේ. අපි කොච්චර එකතු කළත් කොච්චර රැස් කළත් යම් දවසක අපි සියලු දෙනාට ඒ සියල්ලම අතහැරලා දාලා මේ භවයෙන් නික්මලා යන්න වෙනවා. ඒක තමයි සනාතනික ධර්මය. බුදුරජාණන් වහන්සේ පැහැදිලි කළේත් ඒක. එහෙම යන ගමනේහි අපට මග වියදම් විදිහට ඒ වගේම
සසර ගමනේ අතරමං නොවි ගමන් කරන්නට පුළුවන්කම ලැබෙන උදාරතර පින්කමක් තමයි මේ වගේ දන් පින් සිද්ධ කරගන්නේ. මේ ටික විතරයි අපි සාංශාරික ගමනට භව ගමනට අරගෙන යන්නේ. අනිකුත් භෞතිකව එකතු කරපු සියල්ලම ඒ තැන්වල අපි හැම කෙනෙක්ම තියලා යනවා. තිලකසිරි පීරිස් මැතිතුමන්ටත් මේ බණ කියන මටත් බණ අහන ඔබ සියලුම දෙනාටමත් යම් දවසක මේ සියල්ලම අතහැරලා දාලා මේ භවයෙන් නික්මලා යන්න වෙනවා. ආන්නේ භවයෙන් නික්මෙන්න සූදානම් වෙන අවස්ථාවේ අපිට සන්තෝෂයෙන් මේ සියල්ල අතහැරලා දාලා යන්න අපේ හිත ශක්තිමත් කරගන්න පුළුවන් නම් ආන්නේ ඒක තමයි ඔබ අප සියලු දෙනා ලබන ලොකුම ජයග්‍රහණය. ඒ සඳහා තමයි ඔබ මේ දීම පුරුදු කරන්නේ. ඔබ මේ අත්හැරීමයි පුරුදු කළේ. ඔබ සන්තකව තිබිච්ච වස්තුව මහා ගෞරවයකින් මහා භක්තියකින් තුනුරුවන් පිළිබඳව මහා විශ්වාසයකින් ඉතාමත් ශ්‍රද්ධාවෙන් මේ පූජා කරන්නට හේතු. ඒ නිසා දීර්ඝව කර්ම කාරණා සිහිපත් කරන්නට අවශ්‍ය කරන්නේ නැහැ. ඉතින් විශේෂයෙන්ම ඔබ ඉතාමත්ම වටින පින්කමක් මේ සිද්ධ කරගන්නට හේතු. ඥාතීන් සිහිපත් කරලා ඒ ඥාතීන්ට පින්පෙත් අනුමෝදන් කරවන්නට ජීවත් වෙලා ඉඳෙද්දී විවිධාකාරයෙන් සතුට සන්තෝෂ කළත් ඒගොල්ලොන්ට නොයෙකුත් ආකාරයෙන් උදව් උපකාර කළා. මිය පරලව ගියාම මේ වගේ පින් දහම් සිද්ධ කරලා පින්පෙත් අනුමෝදන් කරවීම පමණයි අප සියලු දෙනාට සිද්ධ කරගන්නට පුළුවන්කම ලැබේ. ඉතින් ඒ නිසා ඔබ උදාරතර පින්කම ඔබ සියලුම දෙනා මේ ලංකාවේ නැති වුණත් සිතින් මේ සඳහා සම්බන්ධ වෙමින් ඒ වාගේම අන්තර්ජාලය ඔස්සේ මේ සඳහා සම්බන්ධ වෙමින් මේ පින්කමට සම්බන්ධ වෙනවා. ඉතින් ඒ නිසා ඔබට බොහොම සතුටක් ලබන්නට පුළුවන්කම ලැබෙනවා. විශේෂයෙන්ම ඔබ මේ සිද්ධ කරගත්තු පින්කම ඔබට මරණ මංචකයේදී පවා සතුටු වෙන්නට පුළුවන්කම ලැබෙන උදාරතර පින්කමක්. ඉතින් දන් දුන්නාම බුදුහාමුදුරුවෝ පැහැදිලි කළේ තිවර්ග සම්පත්තියක් ලබන්න පුළුවන්කම ලැබෙන බව. මනුෂ්‍ය ලෝකේ මනුෂ්‍ය සම්පත්, දිව්‍ය ලෝකේ දිව්‍ය සම්පත්, අවසානයේ නිවන් සම්පත් ළඟා කරගන්න පුළුවන්කම ලැබෙන උදාරතර පින්කමක් විදිහටයි බුදුරජාණන් වහන්සේ දානය පැහැදිලි කළේ. පින්වතුනි, ඔබ පෙර සංසාරේ පින් කරලා තියෙනවා. ඒ නිසා තමයි මේ මනුෂ්‍ය භවය ලැබලා තියෙන්නේ. මේ නිකන් ලැබිච්ච එකක් නෙමෙයි, ආකාශමිකව ලැබිච්ච එකක් නෙමෙයි. ඒ ලැබපු මනුෂ්‍ය භවය තුළ ඔබ තව තවත් පින් කුසල් සිද්ධ කරගැනීමේ මේ සිද්ධ කරා. බුදුරජාණන් වහන්සේ ළඟට යන සුභ මානවකයා අහනවා, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ, බුදුරජාණන් වහන්සේ කෙනෙක් ලස්සන වෙන්නේ, කෙනෙක් අවලස්සන වෙන්නේ, කෙනෙක් ප්‍රඥාවන්ත වෙන්නේ, කෙනෙක් දුප්පත් වෙන්නේ, කෙනෙක් පොහොසත් වෙන්නේ ඇයි කියලා. ඒ වෙලාවේ ලෞතුරා තථාගතමාමේනි බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරන්නේ තම තමන් සාංසාරිකව කරගත් කුසල කුසල කර්මයන් ඒ සඳහා බලපානවා කියලා. ඒ නිසා ඔබ මේ භවය තුළ ඊටාත්ම වැදගත් ලෙස සම්භාවනීය ලෙස ඔබට ජීවත් වෙන්න පුළුවන්කම ලැබිලා තියෙන පෙර සංසාරේ පිං. ඒ පින අනුභව කරන්න භුක්ති විඳින්න භුක්ති විඳින්න ගෙවිල යනවා. ඒකට පිං කුසලුයි මේ එකතු කරගන්න. පින්වතුනි, පමණක් වෙලාවට අපි දකිනවා මනුෂ්‍ය භවය ලබන්න පිං කරලා තිබුණත් ඒ මනුෂ්‍ය භවයේ නිම ප්‍රතිඵල නෙලා ගන්න පිං නොක කරගන්න බැරි වෙච්ච ඇත්තෝ අපි සමාජය තුළ දකිනවා. උප්පත්තියේ මන්ද වෙච්ච ඇත්තෝ, උප්පත්තියේම ගොළු වෙච්ච ඇත්තෝ, උප්පත්තියේම බිහිරි වෙච්ච ඇත්තෝ, උප්පත්තියේම අතපය මේ සියල්ලම අහිමිව උපදින ඇත්තෝ, මේ සියලුම දේවල් අහිමිව උපදින ඇත්තෝ අපි දකිනවා. ඒ වගේම ඉපදිච්ච දවසේ ඉඳලා ඉන්න හිටින්න තැනක් නැතුව මහා මග බුදියල මහා මගම මියදෙන ඇත්තොත් අපි දකිනවා. ඉතින් මේකට කිසි හේතුව තමයි බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරන්නේ තම තමන් සාංසාරිකව කරගත් කුසල අකුසල කර්මයන් ඒ සඳහා බලපානවා කියන්නේ. ඉතින් ඔබ එහෙම බැලුවහම ඉතාමත්ම භාග්‍යවන්තයි, වාසනාවන්තයි, පුණ්‍යවන්තයි. ඇයි මම එහෙම කියන්නේ? මේ සියලු අංගපසඟයන් නැතුව ඔබ උප්පත්තිය ලබන්න වාසනාව භාග්‍ය ලැබලා තියෙන්නේ ඒ පෙර සංසාරේ පින් නිසා. ඒ වාගේම ඔබට සමාජය තුළ වැදගත් ලෙස සම්භාවනීය ලෙස ගෞරවාන්විත ලෙස ජීවත් වෙන්න පුළුවන්කම ලැබිලා තියෙන පෙර සංසාරේ පින්. ඒ පින අනුභව කරන්න භුක්ති විඳින්න භුක්ති විඳින්න ගෙවිලා යනවා. ඒකට පින් කුසල් එකතු කරගන්නවා. ඉතින් එහෙම බැලුවහම ඔබට සතුටු වෙන්න පුළුවන් උදාරතර පින්කමක් අද දවසේ සිද්ධ කරගත්තා කියලා. සතුටු වෙන්න, සන්තෝෂ වෙන්න, දීර්ඝව කර්ම සීපක් කරන්න යන්නේ නැහැ. මේ අවස්ථාවේ කල්පනා කරගන්න එන මේ රැස් කරගත්තා වූ ජනිත කරගත්තා වූ සියලුම කුසලාන සංස ධර්මයන් මරලව ගිය මරලගේ ඩොනල් චන්ද්‍රවංශ පීරිස් සෙනෙහබර සොහිරා, බිරිඳ වන මර්ජිනියා පාලා පීරිස් සෙනෙහබර ස්වාමි දියණිය, පියාණන් වන මරලගේ හෙන්ද්‍රිස් පීරිස් පියතුමන්, මව මයිලගේ මයිලන් ආරච්චිගේ දෝන බේබි නෝනා උපාසිකා මාතාව, වැඩිමහලු සොහිරු මල්ලගේ ඔලිව විජේවීර පීරිස්
Sohira, Wedi Mahavi Sohiriya, Malalage Milana, Vedilta, Vedilta, Malagasekara, Piris, Sohira, Pramukha Kotagat, Miya Paralava Giya, Siyaluma Varga Parampara Nyata Nyatin, Me Pin Anumodan Vetva, Anumodan Vela Sukhi Supat Bhavayata Pat Veva, Avasana Ama Maha Nivanin Sanasetva, Kiyala Prarthana Karagena Sadunadayak Pavathwanna, E Wagema, Sadu Sadu, Aruna Kalum Bodhimana Mahatmage, Miya Paralava Giya Senehe Barami Piyatuman, E Wagema Nona Mahatmiyage Parshwen, Miya Paralava Giya Siyalu Nyatin Ut, Etulu Miya Paralava Giya Siyalu Nyatin Ut, Me Pin Anumodan Vela. Ama mahani bening sana setua kira pratana kira gena saat na dia kawa saadu sida menya tinang hutu kina gata hawa kimi pengoda mimpingan hutang kara. Ya tahawa ri waha pura pari purenti sagarang ngewe mewe ito dinan peta nang upa kapati unne mewe dekang watang ya tanin nang pawatati. Ewa mewe ito dinan peta nang upa kapati aira roge sampati tada sampati mewe ce. Ato nibbana sampatti minate samijjatu. Pille tirena. Pille tirena. Janita karagatta siyaluma kusala anisansa dharmayan. Dhritarashtra virudha virupaksha vaisravana kiyana satarvaram divirajyanan vahanseelat sumana saman vibhishana. Kataragamadi divirajyanan vahanseelat evagema. Ubagai nivesh surat adik kritis ilmu samya drushti ke dewi dewata unahan selat meping anumodan vetwa anumodan mila dewi angki dewi surwada vardhani karganitwa sese metita kesiri piris metituman pramukh kotagat de paulalasi ilmu dinaatan ilmu dewi angki asurwade araksha vraka varane merman iduk nirogi suve sarasaditwa chirajivane sarasaditwa anagat balapurutu petman nitesi mista siddhakar ditwa samudhimatma kar ditwa dewi o meping anumodan vetwa anumodan mila dewi an prarthaniya bodhiyakin Ama mahanivaning sanasetva kela prarthana karagena sadunadayak pavathwanna. Ewagema bodhimana mahatma emanona mahatmiya bodhimana mahatmage mautumiya emanona mahatmiyage maudemaupiyan athuru duwa daruwan athuru paulwala siyama denatama siyama deviyange aashirwade arakshawa rakawaraney balma niduk nirogi suwe chirajivane sarasadetva deviyo me pin anumodan vela ama mahanivaning sanasetva kela prarthana karagena sadunadayak pavathwala deviyanta pin denta aakasattaha bummatta අවසාන වශයෙන් කල්පනා කර ගන්නට මේට උදව් උපකාර කළ සියලුම දෙනාටමත් දැකලා සන්තෝෂ වන සියලුම දෙනාටමත් ඔබ අප සියලුම දෙනාටමත් මේ සියලුම කුසල ආනිසංසයාගේ හේතු වේ බලයේ ශක්තිය වාසනාවෙන් අමා මහ නිවණින් සැනසෙන්නට පාරමිතා ධර්මයක්ම වේවා කියලා ප්‍රාර්ථනා කරගෙන Abhivadana siddhissa nicchang vadda pachayino Chattaro dhamma vaddanti ayuvanno sukhang balang Ayura rogya sampatti sagga sampatti mevacha Ato nibbana sampatti minate samijjatu TV dakuna madhyayatane labadi prekshaka sahurdayange ඥානාවලෝකණය පුළුල් කිරීම හා ජීවිත අවබෝධය වඩා වර්ධනය කිරීමේ අරමුණ ඇතිව අපායතනයේ නවමු හැඩයක් සහිතව ප්‍රේක්ෂකයන් වෙත අලුත් අත්දැකීම් ගෙන ඒමට බලාපොරොත්තු වේ. එෙහිදී ධර්මදේශනා, ධර්ම සාකච්ඡා, බෝධි පූජා, කාව්‍යමය ධර්මදේශනා, අෂ්ඨපාණ පූජා, භාවනා වැඩසටහන් ආදී සඳහා මාධ්‍ය අනුග්‍රහය ලබා දීමට ඔබට හැකියාවක් උදා වේ. බියගේ ඥාතීන්ට පින්දීම සුජීවතෝ වාසය කරන පින්වතුන්ට සෙ ශාන්තියක් උදා කිරීම උපන්දිනයන් නිමිති කරගෙන දරුවන්ගේ අධ්‍යාපනය ලෝකේ ජයග්‍රහණය කිරීම වෙනුවෙන් මෙම උතුම් කටයුතු වෙනුවෙන් ඔබට දායක වීමට හැකියාවක් උදා වේ. පින් කැමැති ඔබට කෙරෙන ආරාධනාවයි මේ. මේ සඳහා හමතන්න 0718 46 36 86 දරන WhatsApp ඊමු අංකයට අපවිත කතා කරන බෙත් ඉල්ලා සිටිනවා නැවතත් අපේ දුරකථන අංකය 0718 46 36 86 දරන WhatsApp ඊමෝ අංකය වලට
අමතා මේ ගැන තොරතුරු විමසිය හැකි. ස්තුතියි. මේ වගේ වීඩියෝ දිනපතා නරඹන්න අපේ channel එක subscribe කරන්න.